ආයුබෝවන් මිස්ටර් සජිත් ප්‍රේමදාස අපේ විපක්ෂ නායකතුමා සහ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා ඊට අමතරව අපේ අර එකකින් ඉන්නේ කවුද මිස්ටර් රනිල් වික්‍රමසිංහ. මම හිතන්නේ දැන් මං දන්න විදියට වයස 76ක් 77ක් 78ක් ඔය වගේ ඇත්තේ දැන්. ඒතර ඔය එකතු වෙලා ඉන්න ඔය කීප දෙනා මහින්ද රාජපක්ෂ මං හිතන්නේ මං මේ කියන එක තේරෙනවා මං හිතන්නේ ළඟ මං දන්න විදියට. එතකොට මේ මිනිස්සු මේ තාමත් මේ බලයට එන්න හදන්නේ අපිට කරන්නද? අපේ මේ රටේ ඉන්න ජනතාවට මේක තේරෙන්නේ නැත්තේ ඇයි කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අද ඇවිල්ලා 2025 12 වෙනි මාසේ 29 වෙනිදා. ඊයේ දිනේ, ඒ කියන්නේ 28 වෙනිදා 2025 12 වෙනි මාසේ 28 වෙනිදා සුන්බුන් විපක්ෂ එක්ව සියලු විපක්ෂ කණ්ඩායම් එකතු කරගෙන ආණ්ඩුව ගෙදර හරින්න ප්ලෑන් කරනවා. ඊයේ දිනේදී ඒකේ පළමු වෙඩිමුරේ වෙනුවේ විදිහට එයාලා මීටින් එකක් අරගෙන ඒ ගැන සාකච්ඡා කරනවා. සාකච්ඡා කරා. එතකොට ඔයාලට දැන්වත් තේරෙනවද මේ මිනිස්සු මේ මාස 3න් ගෙදර අරිනවා කියලාලු කියන්නේ. මේ මිනිස්සු මේ බලය අරගන්න හදන්නේ මේ රට ගොඩ දාන්නද කියලා. ආ? මිනිස්සුන්ට තේරෙනවද මේක? දැන්වත් මේක පොඩ්ඩක් තේරුම් ගන්න.